ධර්මානුශාසනාව වැඩමවා හිඳින ගෞරවනීය දේශකයන්න් වහන්සේ පොකුණුවිට ශ්‍රී විනයාලංකාරාම වාසී පූජ්‍යපාද කුකුල්පනේ සුදස්සි ස්වාමින් වහන්සේ ධර්මදේශනාවේ දායකත්වයන් දඹදෙනිය මීගමුව පාර SM ආනන්ද බණ්ඩාර මහත්මයා ප්‍රධාන පිරිස හොරණ පොකුණුවිට SW සමරතුංග මහත්මයා ඇතුළු පිරිස නාරංගොඩ මොහොත්තව KA පොඩිරත්න මහත්මයා සමග JA තෙන්නකෝන් මැණිකේ මහත්මිය කැනඩාවේ රම්‍යා කරුණාරත්න මහත්මිය ඇතුළු පිරිස පොල්ගහවෙල මාවත්ත HM සෝමාවතී මහත්මිය ප්‍රධාන දූදරු පිරිස දකුණු තල්පිටිය දලදාවත්ත පාර මල්ලිකා පන්නිලගේ මහත්මිය සමග පිළියන්දල සුවාරපොළ නෙළුම්ද සිල්වා මහත්මිය ඇතුළු පිරිස සදහවතුනේ ධර්මශ්‍රවණය සඳහා තිසරණ සහිත පංචශීලය සමාදන් වීමට අපි නමස්කාරය කියමු. අවසරයි ස්වාමීන් වහන්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්දස්ස. බුද්ධං සරණං ගච්ඡාමි. බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. ဒුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. ဒුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. ဒුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. ဒුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. ဒුතියම්පි සංඝං සරණං ගච්ඡාමි. ဒුතියම්පි සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. තිසරණ ගමනං සම්පුන්නං ආමබන්තේ පානාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. පානාතිපාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නාදාන වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නාදාන වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි.
මුසාවාදාවේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදාවේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමාදට්ඨානාවේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමාදට්ඨානාවේරමණී සික්ඛාපදං සමාදියාමි. තිසරණේන සද්ධෙන් පංච සීලං ධම්මං සාධුකං සුරක්ෂිතං කତ୍වා අප්පමාදේන සම්පාදේත. ආම බන්තේ සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස් සුනන්තෝ සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා ධම්මස්සවන කාලෝ අයං භදන්තා. නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. නමෝ තස් භගවතු අරහතෝ සම්මා සම්බුද්දස්ස. අත්ථි ලෝකේ සීල ගුණා සච්ඡං සෝචයනුද්දයා තේන සච්චේන කාහාමි සච්ච කිරිය මුත් මංති. සාදු සාදු සාදු. සද්ධාවන්ත පිනතුනි, හැම දිනාම ටික වෙලාවක් ධර්ම ශ්‍රවණය කරන්නට සූදානම් වෙන්නේ. අද ධර්ම දේශනාව සඳහා අපි මාතෘකා කරන්නට යෙදුනේ චර්යා පිටක පාළියෙහි වට්ටපෝතක චර්යාවෙහි දැක්වෙන ගාථා ධර්මයක්. මේ ගාථා ධර්මයේ මූලික කොටගෙන අපි නිවැරදිව සත්‍යක්‍රියාවක් කරන්නේ කොහොමද කියන කාරණය පැහැදිලි කරමින් අද ධර්ම දේශනාව සිද්ධ කරන්නට බලාපොරොත්තු වෙන්නේ. සත්‍යක්‍රියාව කියන වචනය බොහෝ දෙනා අහලා තියෙනවා. නමුත් සැබවින්ම සත්‍යක්‍රියාවක් අර්ථ සම්පන්න විදිහට ඵලදායක විදිහට සිද්ධ කරන්නේ කොහොමද කියන දැනුම ගොඩක් දෙනෙක් සතුව නැති නිසා මේ කාරණය මාතෘකා කොටගෙන අද ධර්ම දේශනාව සිදු කරන්නට අදහස් කළේ. විශේෂයෙන් මේ කාලවකවානුවේ තමන් සතු මානසික ආධ්‍යාත්මික ශක්තිය අවදි කරමින් තමන්ට පෞද්ගලිකවත් ඒ වගේම පොදුවේ සමාජයට රටට සම්බුද්ධ ශාසනයට පැමිණෙන විපත් වළක්වාලන්නට සත්‍යක්‍රියාව අපට ඉතාම උසස් වූ උපාය මාර්ගයක් හැටියට භාවිතයට ගන්න පුළුවන්. නමුත් එහෙම භාවිතයට ගන්නට නම් ඒ පිළිබඳව අපට දැනුමක් අවශ්‍ය වෙනවා. ඒ වගේම හොඳ පුහුණුවක් අවශ්‍ය වෙනවා. මූලික වශයෙන් අපි තේරුම් ගන්නට ඕන සත්‍යක්‍රියාව කියන වචනෙන් කියවෙන අර්ථය.
දැන් බෞද්ධයින් හැටියට අපට පළපුරුදුයි ප්‍රාර්ථනාව, ආශිර්වාදය, අදිෂ්ඨානය, සත්‍යක්‍රියාව කියන මේ වචන. සත්‍යක්‍රියාව ප්‍රාර්ථනාවකට වඩා ආශිර්වාදයකට වඩා වෙනස් වූ යමක් එතන සිද්ධ වෙනවා. ප්‍රාර්ථනාවයි කියලා කියන්නේ මෙය මෙසේ වේවා කියලා යම්කිසි බලාපොරොත්තුවක් පෙරදරි කොටගෙන, තමන්ගේ යම්කිසි කුසලයක් මූලික කොටගෙන ඇති කරගන්නා වූ අනාගත ඉලක්කයක්. ආශිර්වාදය කියලා කියන්නේ යම්කිසි සද්භාවයක්, ගුණයක් සිහිපත් කරලා ඒ තුලින් තව කෙනෙකුට පැමිණෙන විපත් වළක්වාලන්නට, යහපත සිදු කරන්නට වචනය පාවිච්චි කරමින්, ඒ වගේම යහපත් මෛත්‍රීපූර්වක මනෝභාවයන් අවදි කරගෙන අන් අය වෙනුවෙන් කරන මානසික වාචසික සුභ ප්‍රාර්ථනාවක්. අදිෂ්ඨානයක් තුළ සිද්ධ වෙන්නේ යම්කිසි නිශ්චිත අවස්ථාවක නිශ්චිත යමක් සිදු කරන්නට, සිදු වෙන්නට මනස තුළින් යම් ශක්තියක් අවදි කිරීම. මේ සත්‍ය ක්‍රියාවේදී සිද්ධ වෙන්නේ සත්‍ය පාදක කොටගෙන තමන්ගේ ජීවිතයේහි තමන් අත්දැකපු, තමන්ට ප්‍රායෝගිකව අවංකව සත්‍යවාදීව සිහි කළ හැකි යම්කිසි ප්‍රතිපදාවක්, එහෙම නැත්නම් අකුසලයෙන් වැළකුණු අවස්ථාවක්, යම්කිසි කුසලයක නිරත වුණු අවස්ථාවක් සත්‍යවාදීව සිහිපත් කරලා ඒ තමන් සතු ගුණය අවංකව මතු කරගෙන ඒ ගොඩනැගෙන්නා වූ මානසික ආධ්‍යාත්මික ශක්තිය ක්‍රියාවට නංවමින් ලෝකයට අන් අයට පැමිණෙන විපත් වැළැක්වීම සහ යහපත සිදු කිරීම සඳහා ඒ මානසික ආධ්‍යාත්මික ශක්තිය මෙහෙයවීම තමයි සත්‍යක්‍රියාවකදී සිද්ධ වෙන්නේ. එතන යම්කිසි අදිෂ්ඨාන පූර්වක ගතියක් ක්‍රියාත්මක වෙනවා. නමුත් සත්‍යවාදී බව තමයි මූලික වෙන්නේ. එනිසා තමයි සත්‍යක්‍රියාව නමින් හඳුන්වන්නේ. කරුණු දෙකක් සඳහා සත්‍යක්‍රියාව පාවිච්චි කරන්න පුළුවන්. එකක් තමයි විපත් වැළැක්වීම සඳහා, අනිත් කාරණේ තමයි යහපත සිදු කිරීමට. දැන් පින්නතුන් අහලා ඇති, අපේ මහබෝසතාණන් වහන්සේ විවිධ අවස්ථාවන්හිදී වටුකුරුල්ලෙක් හැටියට ඉපදිලා, ඒ වගේම මත්ස්‍ය රාජයෙක් හැටියට ඉපදිලා තමන්ගේ ජීවිතේ සත්‍යවාදී ගුණය සිහිපත් කරලා සත්‍යක්‍රියා කරපු ආකාරය ජාතක කතාවල සඳහන් වෙනවා. මෑත ඉතිහාසයේ තුල ශ්‍රී ලංකා ද්වීපයේහි වාසය කළ සිරිසඟබෝ රජතුමා, එතුමා බෝසත්වරයෙක්. එතකොට එතුමා සත්‍යක්‍රියා කළ අවස්ථා අපේ ඉතිහාසයේහි සඳහන් වෙනවා. රක්තාක්ෂි උවදුර දුරු කරන්නට එතුමන් රුවන්වැලි මහා සෑ මළුවේහිදී සත්‍යක්‍රියා කළ ආකාරය ඉතිහාසයේහි දැක්වෙනවා. එතකොට එතන විපතක් වළක්වන්නට, ඊළඟට කලක් වර්ෂාව නැතුව නියඟයෙන් ලංකාවාසී ජනතාව පීඩා විඳිනකොට රුවන්වැලි සෑ මළුවේහි සැතපීගෙන තමන්ගේ සීලය සත්‍යවාදීව සිහිපත් කරලා ඒ සත්‍ය බලයෙන් අදිෂ්ඨාන කරමින් සත්‍යක්‍රියා කරමින් වැසිවස්සන්නට එතුමන් ක්‍රියාත්මක වුණු ආකාරය ඉතිහාසයේහි සඳහන් වෙනවා. එතකොට එහිදී විපතක් වළක්වන්නට වගේම යහපත සිදු කරන්නට ක්‍රියාත්මක වුණා. ඒ වගේම කන්හදීපායන වැනි ජාතක කතාවල සඳහන් වෙනවා, අර කුඩා දරුවෙක් සර්පයෙක් දෂ්ට කරලා විෂ මූර්ජා වුණු අවස්ථාවේදී ඒ දරුවාගේ විෂ බැහැර කරලා ජීවිතය ආරක්ෂා කරගන්නට තාපසතුමත් මව්පියනොත් සත්‍යක්‍රියාව භාවිත කළ ආකාරය. මේ විදිහට යම්කිසි කෙනෙකුට හෝ පුද්ගල සමූහයකට හෝ රටකට, සමාජයකට, ලෝකෙට පැමිණෙන විපත් වළක්වාලන්නට මානසික ආධ්‍යාත්මික ශක්තිය අවදි කොටගෙන සත්‍යවාදීවය සිහිපත් කරලා ඒ ආධ්‍යාත්මික මානසික ශක්තිය මෙහෙවමින් ඒ විපත් වළක්වන්නට අපට සත්‍යක්‍රියාව පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේම යහපත සිදු කරන්නට විශේෂයෙන් අපි අහලා තියෙනවා අපේ සාසන ඉතිහාසය තුළ අඟුලිමාල චරිතය පිළිබඳව. අඟුලිමාල කියන්නේ දහස් ගණනක් මිනිසුන් මරාපු කෙනෙක්.
නමුත් බුදුරජාණන් වහන්සේගේ මඟ පෙන්වීම නිසා පැවිද්දට පැමිණිලා ප්‍රතිපත්ති ගරුකව කටයුතු කළා. දිනක් පිණුසිඟා වැඩලා ආපසු වඩිනකොට දරුවෙක් බිහිවෙන්නට ආසන්න මව් කෙනෙක් ඒ දරුවා පහසුවෙන් බිහිවෙන්නේ නැති නිසා ඇතිවෙන පීඩාවෙන් වේදනාවෙන් කෑ ගහන හඬ ඇහිලා උන්වහන්සේගේ සිත තුල උපන්නු කරුණාව නිසා බුදුරජාණන් වහන්සේ සමග මේ ප්‍රවෘත්තිය සිහිපත් කළා. එතනදී බුදුරජාණන් වහන්සේ අනුශාසනා කරනවා, එහෙමනම් අඟුලිමාල ඔබ ගිහින් සත්‍යක්‍රියා කරන්න. මම මේ ජීවිතේ උපන්දා පටන් දැන දැන ප්‍රාණඝාතයක් කරලා නැහැ කියලා ඔබ සත්‍යක්‍රියා කරන්න. එතනදී අඟුලිමාල හාමුදුරුව අහනවා, ස්වාමීනි මම දැන දැනම මනුෂ්‍ය ඝාතන කරලා තියෙනවා. ඒ නිසා මම කොහොමද මගේ ජීවිතේ දැන දැන සත්තු මැරුවේ නැහැ කියලා මම සත්‍යක්‍රියා කරන්නේ. එතනදී බුදුරජාණන් වහන්සේ දේශනා කරන අඟුලිමාල, මම ඔබට සිහිපත් කළේ මේ ආර්ය ජාතියෙහි උපන්න දා පටන්. ඔබ මව් කුසින් මනුෂ්‍ය ලෝකයට මිනිසෙක් හැටියට ඉපදුනා. ඉන් අනතුරුව මේ ආර්ය ශාසනයෙහි පැවිද්දෙක් හැටියට යලිත් ඔබ උපත ලැබුවා ආර්ය ශ්‍රාවකෙක් හැටියට. අන්නේ විදිහට ආර්ය ශ්‍රාවකෙක් හැටියට ප්‍රවෘජ්ජා භූමියට පැමිණි තැන් පටන් ඔබේ මේ දෙවන ජීවිතය ආරම්භ කළ තැන් පටන් ඔබ දන දන සත්තු මැරුවේ නැහැ කියලා ඔබට අවංකව සිහි කරන්නට පුළුවන් නම් ඒ කාරණය සිහි කරලා ඔබ සත්‍යක්‍රියා කරන්න. ස්වාමීනි මට එහෙම කරන්න පුළුවන් කියලා අඟුලිමාල හාමුදුරුව අර මව වෙත පැමිණිලා තමන්ගේ ජීවිතේ තමන් පැවිදි වුණු තා පටන් දන දන සතුන් මැරුවේ නැහැ කියන බව සිහිපත් කරලා අවංකව සත්‍යවාදීව ඒ කාරණය සිහි කරලා ඒ සත්‍ය බලයෙන් ඒ කුසල බලයෙන් මවටත් දරුවාටත් යහපතක් වෙන්නට අදිෂ්ඨාන කළා, ආශිර්වාද කළා. ඒ ආශිර්වාදය උන්වහන්සේගේ මුවින් නිකුත් වෙනවත් සමගම ඒ සත්‍ය වචනය උන්වහන්සේගේ මුවින් නිකුත් වෙනවත් සමගම අර මවට පීඩාවක් නැතිව දරුවාට පීඩාවක් නැතුව ඉතා පහසුවෙන් දරුවා බිහි කරන්නට ඒ මෑණියන්ට හැකියාව ලැබුණා. ඒ මවටත් දරුවාටත් පමණක් නෙමේ වසර 2600 ගණනක් ඉක්ම යන වර්තමාන කාලයේදී බොහෝ දෙනාගේ ජීවිතයට යහපත ගෙනෙන්නට මව්වරුන්ට ඒ වගේම කුස සිටින දරුවන්ට සුවය සලසන්නට සුවසේ දරුවා බිහිවෙන්නට අදටත් ඒ උන්වහන්සේගේ මුවින් නිකුත්ුණු සත්‍ය වචනය පිරිත් දේශනාවක් හැටියට භාවිතයට ගන්නවා. එය කල්පස්ථායී පිරිතක් හැටියට සඳහන් වෙනවා. ඒ කියන්නේ කල්පයක් මුළුල්ලේම බලය පිහිටපු පිරිත් දේශනාවක් හැටියට, ආශිර්වාදයක් හැටියට, සත්‍යක්‍රියාවක් හැටියට එය සඳහන් වෙන්නේ. මේ විදිහට බෝසත්වරුන්ට පමණක් නෙවෙයි, තමන්ගේ ජීවිතයේ යම්කිසි සත්‍යවාදී ගුණයක් මතු කරගත හැකි ඕනෑම කෙනෙකුට ඒ සත්‍යක්‍රියාව කරන්නට පුළුවන් කියන බව. ඒ වගේම මුළු ජීවිත කාලෙම පව්කම් වලින් වැළකුණු සුචරිතෙහි යෙදුණු ජීවිත අපට හොයන්නට පහසු නැහැ. තමන්ගේ ජීවිතේ කොතෙක් අඩුපාඩුකම් තිබුණා වුණත්, ඉතින් අපි මෙච්චර අඩුලුහුඩුකම් තියාගෙන කොහොමද සත්‍යක්‍රියාවක් කරන්න කියලා පසුබට වෙන්නේ නැතිව, තමන්ට කොතෙක් අඩුපාඩු තිබුණා වුණත් ඒ තමන්ගේ ජීවිතේ අඩුපාඩු අතර තියෙන යම්කිසි යහ ගුණයක් සත්‍යවාදීව මතු කරගන්නට පුළුවන් නම්, එබඳු සත්පුරුෂයින්ට මානසික ශක්තිය අවදි කරලා තමන්ටත් ලෝකයටත් යහපත සිද්ධ කරන්නට සත්‍යක්‍රියා කරන්නට පුළුවන්කම තියෙනවා. නමුත් නිවැරදිව සත්‍යක්‍රියාවක් කරන්නට නම් එහිදී අපේ මනස හසුරුවා ගත යුතු ආකාරය පිළිබඳව අපට යම්කිසි වැටහීමක් සහ පුහුණුවක් තිබිය යුතු වෙනවා. විශේෂයෙන් සත්‍යක්‍රියාවක් නිවැරදිව සිද්ධ කරන්නට නම් කරුණු හතරක් කෙරෙහි අපේ මූලික අවධානය යොමු කළ යුතු වෙනවා. පළමු කාරණේ තමයි ඒ සත්‍යක්‍රියාව සඳහා යොදා ගන්නා කරුණ තමන් අද්දුටු තමන්ගේ ජීවිතය තුළ තමන් අත්විඳින ලද සත්‍ය සිදුවීමක් වෙන්නට ඕන, එහෙම නැත්නම් සත්‍යක් වෙන්නට ඕන. ඊළඟට දෙවැනි කාරණේ තමයි ඒ තමන් සිහි කරන කාරණේ පිළිබඳවත් තමන් මේ කරන්නට යන ක්‍රියාව පිළිබඳවත් මානසික විශ්වාසයක් තමන්ට ගොඩනැගෙන්නට ඕන. මානසික විශ්වාසය
අවදි වෙන්නේ නැතිනම් එතන සිතේ ශක්තිය මෙහෙවන්නට පහසු නැහැ. තුන්වෙනි කාරණය තමයි තමන් ඒ සත්‍යක්‍රියාවෙන් බලපෑම් කරන්නට යන්නේ කුමක් සඳහාද කියලා ඒ ඉලක්කය පැහැදිලිව හඳුනා ගන්න ඕනේ. ඒ කියන්නේ විපතක් වළක්වන්නටද යහපතක් සිදු කරන්නටද කුමක්ද මේ සත්‍යක්‍රියාව තුළින් වෙනස් කරන්නට ක්‍රියාත්මක කරන්නට බලාපොරොත්තු වෙන්නේ කියන ඉලක්කය ඒ කාරණය පිළිබඳ පැහැදිලි වැටහීමක් තමන්ට තියෙනවා. හතරවෙනි කාරණේ තමයි ඒ අදාළ ඉලක්කය මුල් කොටගෙන තමන් මතු කරගත් ඒ සත්‍යවාදීව අවදි කරගත් මානසික ආධ්‍යාත්මික ශක්තිය ඒ කෙරෙහි මෙහෙයවමින් ඒ සත්‍යක්‍රියාව සිදු කරන්නට ඕන. මෙන්න මේ කාරණා හතර පිළිබඳව අපට යම්කිසි වැටහීමක් තියෙන පමණට ඒ කරුණු හතර නිවැරදිව හසුරුවා ගන්නට දක්ෂ වෙන තරමට අපට නිවැරදිව සත්‍යක්‍රියාවක් කරන්නට පුළුවන්කම තියෙනවා. පළමු කාරණේ තමයි තමන් අද්දුටු සත්‍යක් වීම. ඒ කියන්නේ පින තුනේ තමන්ට අත්දැකීමක් නැති තමන් හිතන කාරණයක් පිළිබඳව ඒවා මුල් කොටගෙන තමන්ට සත්‍යක්‍රියා කරන්නට බෑ. උදාහරණයක් හැටියට හෙට උදේ ඉර පායන බව සත්‍යයි, ඒ සත්‍ය බලයෙන් මෙය මෙසේ වේවා කියලා අපට සත්‍යක්‍රියාවක් කරන්න බෑ. මොකද හෙට උදෑසන ඉර පායනවායි කියන එක සබාධමේ නියත කාරණයක් හැටියට අපි හඳුනාගෙන තිබුණට එය අපේ මනසට ප්‍රත්‍යක්ෂ අප විසින් ප්‍රායෝගිකව අපේ ජීවිතයේ තුලින් අත්දකින කාරණයක් නෙමේ. එය එසේ වෙන්නටත් පුළුවන්, විවිධ හේතු කාරණා නිසා ඒ සබාධමේ ක්‍රියාවලිය වෙනස් වෙන්නටත් පුළුවන්. එතකොට එය අපට සත්‍යක්‍රියාවක් සඳහා භාවිත කළ හැකි කාරණයක් නොවේ, අපෙන් පරිබාහිර දෙයක් නිසා. ඊළඟට තමන්ගේ පෙර ආත්ම භාවයක තමන් මෙසේ මෙසේ සිදු කළා කියලා තමන්ට අහලා තියෙනවනම්, තමන් හිතලා තියෙනවනම්, එබඳු කාරණයක් තමන්ට ප්‍රායෝගිකව ප්‍රත්‍යක්ෂ නැතිනම් එබඳු කරුණු තමන්ට සත්‍යක්‍රියාවකට පාවිච්චි කරන්න පුළුවන් කමක් නැහැ. ඒ වගේම වෙනත් පුද්ගලයෙක් සම්බන්ධ කාරණා තමන්ට සත්‍යක්‍රියාවකට පාවිච්චි කරන්න පුළුවන් කමක් නැහැ. දැන් සමහර අවස්ථාවලදී අපට ඇහෙනවා සමාජයේ සමහර කෙනෙක් බුදුරජාණන් වහන්සේගේ ගුණය සිහිපත් කරලා සත්‍යක්‍රියාවක් වැනි යමක් කරන්නට උත්සාහවත් වෙනවා. බුදුරජාණන් වහන්සේගේ ගුණය සිහිපත් කරලා සත්‍යක්‍රියාවක් කරනවා නම් ඒ බුදුරජාණන් වහන්සේට පමණයි කළ හැකි. මොකද වෙනත් කිසිම කෙනෙකුට බුදුරජාණන් වහන්සේගේ ගුණය තමන්ට ප්‍රත්‍යක්ෂ කාරණයක් නෙමෙයි. සරියුත් මහරහතන් වහන්සේට පවා බුදුරජාණන් වහන්සේගේ ගුණය පිළිබඳව අරමුණු කරනකොට, සිහි කරනකොට සරියුත් හාමුදුරුවන්ගේ මහා ප්‍රඥාවට ඒ බුද්ධ ගුණය දැනෙන්නේ ඉතාම ස්වල්පයක් බව උපමාවකින් දක්වලා තියෙනවා. මහ මොහොතට අපි ඇඟිල්ල දිගු කළොත් ඒ ඇඟිල්ල කෙලින් සිටින මොහොදු ජලය කොතරම් ස්වල්පද, අවශේෂ ජල කඳ කොතරම් සුවිසල්ද, අන්න ඒ වගේ තමයි බුදුරජාණන් වහන්සේගේ ගුණය සිහි කරනකොට මහා ප්‍රඥෝ සරියුත් මහරහතන් වහන්සේට බුදු ගුණය අරමුණු වෙන්නේ. ඊළඟට මහා නදියකට ඉදිකටු මලක් ඇල්ලුවොත්, ඒ කියන්නේ ඉදිකටුවේ සිදුර තියෙන පැත්ත ඉදිකටු මල කියලා හඳුන්වන්නේ, එය මහා ගංගාවකට ඇල්ලුවොත් ඒ ගංගාවේ අර ඉදිකටු සිදුරෙන් නික්ම යන ජල කඳ කොතෙක් ස්වල්පද, අවශේෂ ජල කඳ කොතෙක් විශාලද, අන්න ඒ වගේ සරියුත් මහරහතන් වහන්සේගේ මහා ප්‍රඥාවට බුද්ධ ගුණය සිහි කරනකොට උන්වහන්සේට අරමුණු වෙන බුදු ගුණ ස්වල්පයයි, අවශේෂ බුදු ගුණ අප්‍රමාණයි කියන බව දැක්වෙනවා. එතකොට ඒ බඳු මහා ප්‍රඥ මහරහතන් වහන්සේ නමකටවත් ඒ විදිහට බුදු ගුණය අරමුණු කරන්නටවත් පහසු නැහැ. එහෙමනම් සාමාන්‍ය කෙනෙක් හැටියට ඒ ප්‍රත්‍යක්ෂ නොවන කාරණයක් අපට සත්‍යක්‍රියාවක් සඳහා පාවිච්චි කරන්න බෑ. එතකොට බුදු ගුණය සිහි කරලා අපට ආශිර්වාදයක් කරන්නට පුළුවන්. බුදුරජාණන් වහන්සේගේ අරහං ගුණය, සම්මා සම්බුද්ධ ගුණය, උන්වහන්සේගේ මහා කරුණාව, මහා ප්‍රඥාව මේවා අපට දැනෙන පමණට සිහි කරලා අපට ඒ ගුණානුභාවයෙන් මේ යහපත වෙන්නට කියලා ආශිර්වාදයක් කරන්නට පුළුවන්. නමුත් සත්‍යක්‍රියාවේදී ඊට වඩා ගැඹුරු යමක් සිද්ධ වෙන්නේ තමන්ගේ මනස ශක්තිය අවදි කරලා එය
අදාළ ඉලක්කය වෙත විහිදුවා හැරීමක් සිද්ධ වෙන්නේ එසේ කරන්නට තමන් අත්දකින ලද සත්‍යවාදී කරුණක් සිහිපත් කර ගැනීම විශේෂයෙන් වැදගත් වෙනවා. ඊළඟට යම් කෙනෙක් දහම් ගුණ සංඝ ගුණ සිහිපත් කරලා සත්‍යක්‍රියා කරනවා නම් සංඝ ගුණ සිහිපත් කරන්නට පුළුවන් භික්ෂුන් වහන්සේ නමක් හැටියට තමන් ඒ සංඝ ගුණ ප්‍රායෝගිකව යම් ප්‍රමාණයකට පුහුණු කරමින් පවතිනවා නම් ඒ භික්ෂුවට ඒ තමන්ගේ අත්දැකීම් වල ප්‍රමාණයට සංඝ ගුණ සිහිපත් කරලා සත්‍යක්‍රියා කරන්නට පුළුවන්. ගිහි පැවිදි දෙපිරිසටම දහම් ගුණ සිහි කරලා සත්‍යක්‍රියා කරනවා නම් ඒ ධර්මය තමන්ගේ ජීවිතයේ තමන් ප්‍රායෝගිකව පුරුදු පුහුණු කරන තරමට ඒ තමන්ගේ අත්දැකීම් වල ප්‍රමාණයට ඒ කරුණු සිහි කරලා සත්‍යක්‍රියා කරන්නට අවකාශය තියෙනවා. අන්න ඒ විදිහට අපි තේරුම් ගන්නට ඕන තමන් අද්දුටු තමන්ගේ ජීවිතයේ ප්‍රායෝගික තමන්ට අවංකව සත්‍යවාදීව සිහි කළ හැකි කරුණක් පමණයි අපට සත්‍යක්‍රියාවක් සඳහා යොදාගත හැක්කේ. ඒ නිසා එහිදී විශේෂයෙන් තමන්ගේ ජීවිතයේ තමන් පව්කම් වලින් වැළකුණු අවස්ථා, ඒ වගේම කුසල් දහම් කරපු අවස්ථා, යම්කිසි ප්‍රතිපත්තියක කාලයක් පිහිටි අවස්ථා, එබඳු කරුණු සිහිපත් කර ගැනීමයි සත්‍යක්‍රියාවකට වඩා වැදගත් වෙන්නේ. තමන් අකුසලයෙන් වැළකුණු යම්කිසි කාල පරිච්ඡේදයක් ගැන සිහිපත් කරනවා නම් මම පන්සිල් රැක්කා කියලා මතු පිටින් සිතනවා වෙනුවට පංචශීලයේ මොන මොන ශික්ෂාපද කවර ප්‍රමාණයකින් ආරක්ෂා කළාද කියලා වෙන්වෙන් කොට ප්‍රත්‍යවේක්ෂා කිරීම වැදගත් වෙනවා. මොකද එහෙම නැත්නම් පංචශීලයේම කියලා ගන්නකොට බොරුවක් කියවුනාද දන්නේ නැහැ කියලා යම්කිසි සැකසංකාවක් මතු වුනොත් අපේ මනසේ ශක්තිය අවදි වෙන්නේ නැහැ. ඒ නිසා එහෙම යම්කිසි සැකයක් ඇති වෙන ශික්ෂාවක් තියෙනවා නම් ඒ පැත්තකින් තියලා තමන්ට අවංකව සිහි කරන්නට පුළුවන් ශික්ෂාපද පමණක් වෙන් කරගන්නට ඕන. ඒ විදිහෙන් වෙන් කරගෙන ඒ ශික්ෂාවනොත් කොපමණ කාලයක් තමන් ආරක්ෂා කළාද කියලා හරියට පැහැදිලිව වෙන්කොට හඳුනා ගන්නට ඕන. අන්න ඒ විදිහට හඳුනාගත්තොත් තමයි තමන්ට එය සත්‍යක්‍රියාවක් සඳහා යොදා ගන්නට පුළුවන් වෙන්නේ. උදාහරණයක් හැටියට මේ මෑතකදී එක තරුණ මහත්මයෙක් අපි සමග සිහිපත් කළා. හාමුදුරුවනේ මගේ අතින් එක අවස්ථාවක මම දැන දැනම මාළුවෙක් මරණයට පත් කළා. හැබැයි ඒ සිද්ධියෙන් පස්සේ මම සම්පූර්ණයෙන්ම ප්‍රාණඝාතයෙන් වැළකුණා. එතකොට දැනට අවුරුදු 15කට 20කට වගේ ඉහතදී තමයි ඒ සිද්ධිය මගේ අතින් උනේ. එතකොට හරියටම දිනය හරියටම කාලවකවානුව තමන්ට සිහිපත් කරන්නට තරම් මතකේ නැහැ. එහෙමනම් සත්‍යක්‍රියාවකදී ඒ වගේ අනුමාන වශයෙන් සිහිපත් කිරීම තුළ අපේ මනස චංචල වෙන්නට පුළුවන්. ඒ නිසා අපි මේ තරුණ මහත්මයාට උපදෙස් දුන්නා ඒ කාලය හරියට තමන්ට ගණනය කරගන්නට බැරි නම් එබඳු තැනකදී සුදුසුම ක්‍රමය තමයි ඒ මාළුවා ඝාතනය කිරීම, එහෙම නැත්නම් ඒ මත්ස්‍ය ඝාතනය මගේ අතින් සිදු වුණු අවස්ථාවේ එහි බරපතලකම මම තේරුම් ගත්තා. එතෙන් පටන් මම මේ අකුසලයෙන් මේ ප්‍රාණඝාතයෙන් මගේ ජීවිතේ මම වැළකීලා හිටියයි කියලා අන්න ඒ විදිහට සිහි කරන්න. එතකොට සිදුවීම මුල් කොටගෙන තමන් කාල නිර්ණය කරගන්න. එතකොට සැක සංකාවක් ඇති වෙන්නේ නැහැ. එහෙම නැත්නම් අවුරුදු 10ක්ද 15ක්ද කියලා හිතන්න ගියාම අපේ මනසට සැකය මතුවෙන්නට පුළුවන්. අන්න ඒ විදිහට තමන් සත්‍යක්‍රියාව සඳහා යොදා ගන්නා කාරණය වෙන්වෙන්ව මතු කරගෙන ඒ මතු කරගත්තු කාරණයත් කොපමණ කාලයක් තුලද මම එහි ඒ ප්‍රතිපත්තියෙහි යෙදුනේ, ඒ කුසලය සිද්ධ කළේ, ඒ අකුසලයෙන් වැළකීලා හිටියේ කියලා ඉතාමත්ම අවංකව සත්‍යවාදීව සිහිපත් කර ගැනීමයි වඩා වැදගත් වෙන්නේ. ඒ වගේම පින්නතුනේ සමහර කාරණාවලදී අපි අවංක වීම විතරක් ප්‍රමාණවත් වෙන්නේ නැහැ. සත්‍යවාදී වෙන්නට නම් ඒ පිළිබඳව ප්‍රඥාවෙන් විමසා බලන්නට ඕන. සමහර කාරණා තියෙන්නට පුළුවන් මේක මෙහෙම සිදු වුණා කියලා අපි හිතාගෙන ඉන්නවා. නමුත් ඒක එහෙම සිද්ධ වෙලා නැහැ. එතකොට අපේ මනසට හැඟෙනවා ඒක එහෙම සිදු වුණාය කියලා. ඒ නිසා අපි අවංකව සිහි කරනවා. නමුත් ඒක සත්‍ය වශයෙන් සිදු නොවුණු දෙයක් නම් එබඳු කරුණු සත්‍යක්‍රියාවකට අපට යොදා ගන්න බෑ. ඒවා ඵල රහිත වෙනවා. ඒ නිසා පැහැදිලිව අවංකව සත්‍යවාදීව තමන්ට සිහි කරන්නට පුළුවන් තමන්ගේ ජීවිතයේ යහපත් අත්දැකීම් පමණක් අපි සත්‍යක්‍රියාවක් සඳහා භාවිතයට ගන්නට සැලකිලිමත් වෙන්නට ඕන. එබඳු එක කරුණක් නෙමේ, කරුණු බොහොමයක් අපට
නැවත නැවත ගොනු කරගෙන ඒ කරුණු සියල්ලම පාදක කොටගෙන සත්‍යක්‍රියාවක් කරන්න පුළුවන්. දෙවනි කාරණේ අපි සිහිපත් කළේ මානසික විශ්වාසය. මානසික විශ්වාසයේ දෙපැත්තම ගැන අපිට තියෙන්නට ඕන එකක් තමයි අපි සිහි කරන කාරණේ නිවැරදි අවංකයි කියන බව අපට විශ්වාසයක් තියෙන්නට ඕන. අනිත් කාරණේ තමයි තමන්ගේ මනස පිළිබඳව. ඒ කියන්නේ මේ තුලින් මට මානසික ශක්තිය අවදි කරලා යම්කිසි බලපෑමක් කරන්න පුළුවන් කියන විශ්වාසය. ඒ කියන්නේ තමන්ගේ මනසේ ශක්තිය විශ්වාස කරන්නේ නැතිනම් එබඳු කෙනෙකුට සත්‍ය ගුණයන් තමන් තුළ තිබුණා වුණත් සත්‍යක්‍රියාවක් කරන්නට පහසු වෙන්නේ නැහැ. උදාහරණයක් හැටියට ගත්තොත් දැන් සමාජයේ ඇතැම් අය මෙබඳු කරුණු ප්‍රකාශ කරනකොට ඒ අයට හිතෙන්න පුළුවන් ඉතින් අපි අදිෂ්ඨාන කළා කියලා ලෝකෙ වෙනස් කරන්නේ කොහොමද? කෙනෙකුගේ අදිෂ්ඨානයක් මත කොහොමද තව කෙනෙකුගේ කර්ම ශක්තියක් යටපත් කරන්නේ? අන්න ඒ විදිහේ සැක සංකා ඇති වෙන්නට පුළුවන්. පින්තුනේ අපි මතක තියාගන්නට ඕන යම්කිසි කෙනෙක් ආශාව අවසන් වෙලා කර්මය අවසන් වෙලා යථා පරිදි මිය පරලව යනවා නම් අපට සත්‍යක්‍රියා කරලා එහෙම තනක් වළක්වන්නට බෑ. නමුත් කර්ම ශක්තිය තිබියදී ආශ තිබියදී වෙනත් හේතු සාධක නිසා යම්කිසි කෙනෙක් අකල් මරණ වලට පත් වෙන අවස්ථාවකදී අපට ඒ බලපාන කර්ම සාධකය අමතර කර්ම ශක්තිය යටපත් කළ හැකි ප්‍රමාණයට අපේ මානසික ශක්තිය අවදි කරන්නට පුළුවන් නම් එබඳු අකල් මරණ අකල් විපත් වළක්වා ගන්නට පුළුවන්කම තියෙනවා. ඉතින් අන්න ඒ විදිහට අපිට අපේ මනස පිළිබඳව යම්කිසි විශ්වාසයක් ගොඩනැගෙන්නට ඕන. ඉතින් ඒ විශ්වාසය එකපාරටම ගොඩනැගෙන්නේ නැහැ. කාලාන්තරයක් ටිකින් ටික පුංචි පුංචි දේවල් අපේ ක්‍රියාවට නංවලා අත්හදා බලමින් අපි ඒ විශ්වාසය ගොඩනගා ගත්තොත් තමයි සත්‍යක්‍රියාව වඩා අර්ථවත්ව සිද්ධ කරන්නට පුළුවන් වෙන්නේ. ඒ නිසා මානසික විශ්වාසය අපි සිහි කරන සත්‍යවාදී කාරණේ පිළිබඳ විශ්වාසය ඇති වෙන්නටත් ඕන. ඒ වගේම තමන්ට මෙය කළ හැකි මෙබඳු දේවල් ඵල සහිතයි ඒක ඵල රහිත නැහැ මේ දරන ප්‍රයත්නය තුළ ලෝකෙටත් යහපතක් වෙනවා. ලෝකෙට සිද්ධ වෙන යහපත මට ගණනය කරගන්න බැරි වුණත් අඩුතරමින් මගේ මානසික ආධ්‍යාත්මික ශක්තිය අවදි කරන්න නැවත නැවත ආවර්ජනා කරන්න පුහුණු වීමම තමන්ටත් ලෝකෙටත් යහපතක් සිද්ධ වෙන කරුණක් කියන අන්න එබඳු දැක්මක් විශ්වාසයක් ඇතුව තමයි අපිට මේ සත්‍යක්‍රියාව කරන්නට පුළුවන් වෙන්නේ. තුන්වෙනි කාරණේ තමයි ඉලක්කය හඳුනා ගැනීම. ඒ කියන්නේ අපි දැන් මේ සත්‍යක්‍රියාව තුළින් වෙනස් කරන්න යන්නේ කොමක්ද, බලපෑම් කරන්න යන්නේ කොමක්ද කියලා හරියට වටහා ගන්නට ඕන. එතකොට මෙන්න මේ විපත වළක්වන්නටයි උත්සාහ කරන්නේ, මෙන්න මේ යහපත සිදු කරන්නටයි උත්සාහ කරන්නේ කියලා පැහැදිලි වැටහීමක් අපිට තියෙන්නට ඕන. එහෙම ඉලක්කයක් නැතුව අපිට සත්‍යක්‍රියාවක් කරන්න බෑ. ඒ නිසා ඉලක්කය වඩා වැදගත් වෙනවා. හතරවෙනි කාරණය තමයි ඒ අදාළ ඉලක්කය වෙත තමන් ගොඩනගාගත්තු මානසික ශක්තිය අදිෂ්ඨාන පූර්වකව මෙහෙවමින් ක්‍රියාවට නැංවීම. ඒකයි සත්‍යක්‍රියා කියලා කියන්නේ. අපි මුලිනුත් සිහිපත් කළා ඒක හුදෙක් ප්‍රාර්ථනාවක් බලාපොරොත්තුවක් නෙමෙයි, ඊට එහා ගිය මානසික ක්‍රියාවලියක්. එතන අදිෂ්ඨානයේ පෙරදරිව තමයි ඒ මානසික ක්‍රියාවලිය අපි මෙහෙවන්නේ. එතකොට එතනදී හරියටම උදාහරණයක් හැටියට කිව්වොත් අපි දුන්නක ඊතලයක් තියලා දුනුදිය ඇදලා ජවය අරගෙන ඒ ඊතලය අදාළ ඉලක්කයක් වෙත මුදා හරින්නා වගේ ක්‍රියාවලියක් තමයි අපි සත්‍යක්‍රියාවකදී කරන්නේ. ඒ කියන්නේ දැන් දුන්නෙහි ඊතලය තිබ්බහම ඒ දුන්න හරි ඊතලය හරි ඒක ගැස්සෙනවා නම් වෙවුලනවා නම් ස්ථාවර නැතිනම් අපිට නිවැරදි ඉලක්කයකට විදින්නට පුළුවන් කමක් නැහැ. ඒ වගේම දුනුදිය ඇදලා හොඳට ජවය මතු කරගත්තේ නැත්නම් ඊතලේ වැඩි දුරක් යන්නේ නැහැ. ඒ වගේම අදාළ ඉලක්කය හරියට හඳුනාගෙන ඉලක්කගත කරන්න බැරි නම් අපි කොච්චර ජවය යෙදුවා වුණත් ඒ අදාළ ඉලක්කය වෙත යොමු කරන්නට බැරි වෙනවා. එතකොට මේ කරුණු සියල්ලක් හරියට තහවුරු කරගෙන අපි ඒ ක්‍රියාව කළොත් තමයි අදාළ ඉලක්කය වෙත අපට ඊතලයක් මුසු කරන්නට පුළුවන් වෙන්නේ. අන්න ඒ වගේ තමයි අපි අර තමන් අද්දුටු සත්‍ය අවංකව සත්‍යවාදීව සිහිපත් කරලා මානසික විශ්වාසය තහවුරු කර ගැනීම තුළ තමයි අපේ කායික මානසික ශක්තිය හොඳට ස්ථාවර වෙන්නේ, සැලෙන්නේ නැතුව. එතකොට මේක කරන්න පුළුවන්ද බැරිද කියලා සැක සංකා ඇති වුණොත් අපේ මනස සැලෙනවා.
එතකොට මම මේ සිහි කරන කාරණේ සත්‍යක්ද, මෙතනින් වරදක් වුණාද, මං අතින් බොරුවක් කියුණාද, එතකොට මං පංචශීලයෙන් මගේ අතින් අවංකව රැකුණාද, එහෙම සැක කරන්නට ගියොත් අපේ මනස සැලෙනවා. එතකොට අර දුන්න ඊතලය අත සැලුණා වගේ තමයි අදාළ ඉලක්කය ගන්නට පහසු නැහැ. ඒ නිසා නොසැලී මානසික ශක්තිය අවදි කිරීම මෙහිදී වඩා වැදගත් වෙනවා. ඊළඟට අර දුනුදිය ඇදලා ජවය ගන්නා වගේ තමයි අර තමන් අත්දකපු ඒ සිදුවීම් සත්‍යවාදීව සිහිපත් කරලා නැවත නැවත සිහිපත් කරමින් මානසික ශක්තිය අවදි කර ගන්නට ඕන. ඊට පස්සේ අදාළ ඉලක්කය හඳුනාගෙන අර ගොඩනගාගත්තු මානසික ශක්තිය මුදා හරින්නට ඕන අදිෂ්ඨාන පූර්වකව. ඉතින් අන්නේ ක්‍රියාවලිය හරියට සිද්ධ වුණොත් අපට සමාජයට, රටට, ලෝකෙට, ඒ වගේම යම්කිසි පුද්ගලයෙකුට පැමිණෙන විපත් වළක්වලා යහපත සිද්ධ කරන්නට සත්‍යක්‍රියාව පාවිච්චි කරන්නට පුළුවන්. ඉතින් පොදු විපත් වළක්වන්නට දැන් මේ කාලවකවානුවේ රටක් හැටියට ගත්තහම අපේ රටේ යම් අර්බුදකාරී තත්ත්වයන්, ව්‍යාකූල තත්ත්වයන් නිර්මාණය වෙලා පවතිනවා. එතකොට මේ තත්ත්වයන් සමනය කරන්නට විවිධ පැතිවලින් ක්‍රියාත්මක වෙන්නා වගේම අපට පුළුවන්කම තියෙනවා අපි සතු මානසික ආධ්‍යාත්මික ශක්තිය අවදි කරගෙන මෙබඳු සත්‍යක්‍රියාවන් අපට ඉතාම ප්‍රායෝගික වැඩපිළිවෙලක් හැටියට භාවිතයට ගන්න පුළුවන්. විශේෂයෙන් විවිධ විපත් අවස්ථාවලදී අතීත කාලයේ පමණක් නෙමෙයි අපේ ජීවිතවලත් විවිධ අත්දැකීම් තියෙනවා. ලංකාවේ යම් යම් කාලවකවානුවල වර්ෂාව නැතිව තදබල නියඟය ඇති වෙච්ච අවස්ථාවල වර්ෂාව ඇති කරන්නට, ඒ වගේම විදේශවලින් යම් යම් බලපෑම් ඇති වුණු අවස්ථාවල ඒ බලපෑම් වළක්වන්නට, ඒ වගේම ඕස්ට්‍රේලියාව වැනි රටවල ලැබුගිනි ඇති වුණු අවස්ථාවල ඒ ලැබුගිනි සමනය කරන්නට, එබඳු ව්‍යසනයන් වළක්වන්නට සත්‍යක්‍රියා කරපු අවස්ථා ඊට සම්බන්ධ වුණු හැම දෙනාටම අත්දැකීම් තියෙනවා. ඒ නිසා විශේෂයෙන් මේ අවස්ථාවේ මේ රටට, ඒ වගේම ජනතාවට, සම්බුද්ධ ශාසනයට පැමිණෙමින් පවතින විපත් උවදුරු වළක්වන්නට රටක් හැටියට, ජනතාවක් හැටියට විවිධ ක්‍රියාකාරකම් වල යෙදෙන අතරතුර විශේෂයෙන් බෞද්ධයින් හැටියට අපට මේ තත්ත්වය සමනය කරන්නට අපේ මානසික ආධ්‍යාත්මික ශක්තිය අවදි කර ගැනීමත් අත්‍යවශ්‍ය කාරණයක් වෙනවා. ඒ නිසා ඒ සඳහා මහජනතාව යොමු කිරීමක් හැටියට අපේ පසුගිය නිකිණි පොහොයෙත්, ඒ වගේම මේ හෙට දවසේ උදා වෙන බිරණ පොහොයෙත්, ඒ වගේම ඉන් පසුව උදා වෙන වප් පොහොයෙත් කියන මේ වස් කාල සීමාව තුළ පවතින මේ පොහොය තුනේම විශේෂ සත්‍යක්‍රියාවක් කරන්නට සැලසුම් කළා. එතකොට පසුගිය නිකිණි පොහොය අපේ සත්‍යක්‍රියාව සිද්ධ කළා. දැන් හෙට දවසේ බිනර පොය දවස, මේ බිනර පොය දවසෙත් ඒ විශේෂ සත්‍යක්‍රියාව උදෑසන 6 විනාඩි 9ට සහ රාත්‍රී 8 විනාඩි 8ට සිද්ධ කරන්නට සැලසුම් කරලා තියෙනවා. ඒ සඳහා අපි විශේෂයෙන් පින්නතුන් හැම දෙනාටමත් මෙත් සිතින් ආරාධනා කරනෝ ගෞරවනීය ස්වාමින් වහන්සේලාටත්, ඒ වගේම ගිහි භවතුන්ටත්, ලංකාවේ හිටියත් ලෝකේ කොතනක හිටියත් තම තමන් ඉන්න තැනක ඉඳලා මේ සත්‍යක්‍රියාවට සම්බන්ධ වෙන්නට පුළුවන්. අපි ඉන්න තැන නෙමේ වැදගත් වෙන්නේ, එකම අරමුණක් ඇතිව අපේ මානසික ශක්තිය මෙහෙවීමයි. එතකොට පොදුවේ බලපාන බරපතල ව්‍යසනයක් සමනය කරන්නට අපි එක්කෙනෙක් දෙන්නෙකුට පමණක් පුළුවන් කමක් නැහැ. උදාහරණයක් හැටියට ගත්තොත් අපි මහා ගිනි කඳකට වතුර බිඳුව බිඳුව ඉස්සයි කියලා ඒ ගිනි කඳ නිවන්නට බෑ. නමුත් ඒ වතුර බිඳු ටික ඔක්කොම එකට එකතු කරලා ජල කඳක් හැටියට අපි අර ගිනි කඳට පතිත කළොත් මහා ගින්නක් වුණත් නිවන්නට පුළුවන්. අන්න ඒ වගේ ලක්ෂ ගණනක් අපි එකම මොහොතක එකම ඉලක්කයක්, එකම අරමුණක් ඇතිව අපේ මානසික ආධ්‍යාත්මික ශක්තිය මෙහෙවන්නට පුළුවන් නම්, සත්‍යක්‍රියා කරන්නට පුළුවන් නම්, රටට, සාසනයට, ජනතාවට පැමිණෙන බරපතල විපත් වළක්වාලන්නට අපට ඒ සත්‍යක්‍රියාව භාවිතයට ගන්නට පුළුවන්. ඒ නිසා අපි පින්නතුන් හැම දෙනාටම, ගෞරවනීය ස්වාමින් වහන්සේලාටත්, පින්වත් ඔබ හැම දෙනාටමත් මෙත් සිතින් ආරාධනා කරනෝ මේ අවස්ථාව වෙනකොට අපේ රට, ජනතාව, සම්බුද්ධ ශාසනය ව්‍යාකූල කරන්නට, අස්ථාවර කරන්නට විවිධ පුද්ගලයින් වගේම කණ්ඩායම් රට ඇතුළෙත්, රටෙන් පිටතත් විවිධ විදිහට
ක්‍රියාකාරකම්වල නිරත වෙමින් පවතිනවා. ඉතින් මේ විනාශකාරී බලවේගයන් යටපත් කරලා රටත් ජනතාවත් සම්බුද්ධ ශාසනයත් සුරක්ෂිත කිරීමේ අරමුණ ඇතිව තමයි මේ පොහොය තුනේදීම ඒ සත්‍යක්‍රියාවන් කරන්නට සැලසුම් කරලා තියෙන්නේ. ඒ නිසා හෙට දවසේ බිනර පොහොය දවසේ උදෑසන 6:09ටත් රාත්‍රී 8:08ටත් ඔබට කොතනක හෝ ඉඳලා සත්‍යක්‍රියාවට සම්බන්ධ වෙන්න පුළුවන්. ඔබ විදේශ රටක ඉඳලා සම්බන්ධ වෙනවා නම් තමන් ඉන්න රටේ වේලාව ගණනය කරගන්න ශ්‍රී ලංකාවේ නියමිත වේලාවට අනුව. එහෙම ගණනය කරගෙන ඔබ විසින් කළ යුත්තේ ඒ සත්‍යක්‍රියාව කරන්නට විනාඩි 5කට 10කට පමණ පෙර ආතුව තමන් ඉන්න කොතනක හරි ගත සිත සැහැල්ලු කරගෙන තමන්ගේ ජීවිතයේ තමන්ට අවංකව සිහි කළ හැකි සත්‍යවාදීව සිහි කළ හැකි තමන් සතු ගුණ මතු කර ගැනීමයි. ඉතින් ඒ වෙලාවට එකවර මේ ටික සොයා ගන්නට පහසු නැහැ. ඒ නිසා මේ ධර්මදේශනාව අහලා දැම්ම තියා ඒ විදිහට සිහිපත් කරගන්න, මතක් කරගන්න තමන්ගේ ජීවිතයේ තමන්ට මොනවද ඒ විදිහෙන් සිහි කරන්නට පුළුවන් සත්‍යවාදී ගුණාංග තියෙන්නේ. එහෙම කල් වේලා ඇතිව සිහි කරගෙන සත්‍යක්‍රියාව කරන වෙලාවට විනාඩි 5කට 10කට කලින් ගත සිත සංසුන් කරගෙන ඒ තමන්ගේ ජීවිතයේ තමන් පුරුදු පුහුණු කරපු ප්‍රතිපත්ති, අකුසලයෙන් වැළකුණු අවස්ථා, ඒ වගේම කුසල් කරපු අවස්ථා අවංකව සිහි කරන්න. කුසලය සිහි කරනවා නම් මම මේ කුසල් සිහි කළා කියලා සිදුවීම පමණක් සිහි කරලා ප්‍රමාණවත් වෙන්නේ නැහැ. මෙන්න මේ විදිහේ මානසික තත්වයකින් මේ විදිහේ අදහසකිනුයි මම මේ කුසලය සිද්ධ කළේ කියන එකයි වඩා වැදගත් වෙන්නේ. අන්න ඒ විදිහට නැවත නැවත සිහිපත් කරලා හරියටම උදෑසන 6:09ට තමන් ඉන්න කොතනක හෝ ඉඳලා ඒ තමන්ගේ මානසික ශක්තිය මුසු කරමින් අදිෂ්ඨාන කළ යුත්තේ රටටත් සම්බුද්ධ ශාසනයටත් ජනතාවටත් අභ්‍යන්තරයෙන් බාහිරින් පැමිණෙන උවදුරු දුරු වෙලා රටත් ජනතාවත් සම්බුද්ධ ශාසනයත් සුරක්ෂිත වේවා කියන මේ යහපත් අදිෂ්ඨානය නැවත නැවත විනාඩි කිහිපයක් සිද්ධ කරමින් සත්‍යක්‍රියාවෙහි යෙදීමයි අපේක්ෂා කරන්නේ. ඒ වගේම රාත්‍රී 8:08ටත් ඒ සත්‍යක්‍රියාව සිද්ධ කරනවා. තමන් ඉන්න කොතනක හෝ පන්සලේ හෝ ගෙදර හෝ ඒ වගේම මහමග වාහනයකින් ගමන් කරන අවස්ථාවක් නම් පහසු ඉඩකඩ තියෙන තැනකින් වාහනේ නවත්තගෙන වාහනේ ඉඳගෙනම හරි අපට ඒ සත්‍යක්‍රියාවට සම්බන්ධ වෙන්නට පුළුවන්කම තියෙනවා. ඒ නිසා ලංකාවෙත් ලංකාවෙන් පිටතත් ජීවත් වෙන ගෞරවනීය ස්වාමින් වහන්සේලාටත් ඒ වගේම සත්පුරුෂ පින්වත් හැම දෙනාටමත් අපි මෙත් සිතින් ආරාධනා කරනෝ මේ වෙලාවේ මේ රටට ජනතාවට සම්බුද්ධ ශාසනයට පැමිණෙන විපත් වළක්වලා රටත් ජනතාවත් සම්බුද්ධ ශාසනයත් සුරක්ෂිත කර ගැනීම සඳහා මේ බිනර පොය දිනේ ඒ වගේම ඉදිරි වප් පොය දිනේ සිදුකරනේ සත්‍යක්‍රියාවන්ට ඔබ සැම දෙනාගේ මානසික ආධ්‍යාත්මික ශක්තිය මුසු කරන හැටියට. එහෙමනම් අද ධර්මදේශනාව තුලින් අපි කතා කළේ සත්‍යක්‍රියාව පිළිබඳව. ඒ සඳහා අපි මාතෘකා කළේ චර්යා පිටකයේහි දැක්වෙන ගාථාවක්. අත්ති ලෝකේ සීල ගුණා සච්ඡං සෝචෙය නුද්දය තේන සච්චේන කාහාමි සච්ච කිරිය මුත්තමං. බුදුරජාණන් වහන්සේ දේශනා කරනෝ මේ ලෝකේහි සීලාදී ගුණධර්ම පවතිනෝ, ඒ වගේම පුද්ගලයන්ගේ සත් ක්‍රියාවන් පවතිනෝ, ඒ වගේම කාරුණික සිතින් කරන ලද යහපත් ක්‍රියාවන් පවතිනෝ. අන්න ඒ බඳු කරුණු සත්‍යවාදීව සිහිපත් කරලා මම සත්‍යක්‍රියා කළා කියන බවයි බුදුරජාණන් වහන්සේ මේ ගාථා ධර්මයෙන් දේශනා කරන්නේ. ඉතින් තම තමන්ගේ ජීවිතවලත් ඒ විදිහට සීලාදී ගුණ ධර්ම, කරුණා මෛත්‍රිය පෙරදරි කොටගෙන කරපු සත්ක්‍රියාවන් සිහිපත් කරමින් අපට තමන්ගේත් අනුන්ගේත් යහපත පිණිස සත්‍යක්‍රියා කරන්නට පුළුවන්. ඉතින් හෙට බිනර පොහෝ දිනේ අපි කරන සත්‍යක්‍රියාව පොදුවේ රටට ජනතාවට සම්බුද්ධ ශාසනයට යහපත කිරීම සඳහා සිදු කරන පොදු සත්‍යක්‍රියාවක් නිසා එතනදී තමන්ගේ පුද්ගලික අරමුණු පෙරදරි කරගන්නේ නැතිව ඒ පොදු අරමුණෙන්ම සත්‍යක්‍රියාවට සම්බන්ධ වෙන හැටියටත් හැම දිනාටම මෙත් සිතින් සිහිපත් කරනවා. ධර්මදේශනාවේ දායකත්වයන් සිහිපත් කිරීමට අවසරයි. මීට වසර දෙකකට පෙර අභාව ප්‍රාප්ත වූ කරුණාවතී විජයරත්න දයබර මෑණියන් සහ වසර 32කට පෙර මිය ගිය SMU බණ්ඩාර පියාණන් සිහිපත් කර පින් අනුමෝදන් කිරීම
මේ පින්වත් මාපිය දෙපළගේ භවගාමී දිවිය වාසනාවන්ත වේවායි කියලා ප්‍රාර්ථනා කිරීම, ඒ වගේම පවුල්වලට සහ සම්බන්ධ මිය පරලොව ගිය සියලුම දෙනාට පින් අනුමෝදන් කිරීමත්, සුජීවත්ව සිටින සියලු දෙනාට නිදුක් නිරෝගී සුව චිරජීවනයේ පතා ධර්මදේශනාවේ දායකත්වයේ ගෙන කටයුතු කරන්නේ දඹදෙනිය මේගමුපාර අංක 34 නිවසේ පදිංචි SM ආනන්ද බණ්ඩාර, මල්ලිකා බණ්ඩාර, මානෙල් බණ්ඩාර, ප්‍රදීපා බණ්ඩාර ප්‍රධාන දූ දරු පිරිසයි. හොරණ පොකුණු විට කරුණාසේන ජයලත් මාවත 173/10 නිවසේ පදිංචිව සිට 2020 සැප්තැම්බර් මාසයේ 9 දින වියෝ වූ ආදරණීය බිරිඳ කරුණා සමරතුංග, විශ්‍රාමලත් පාඨශාලාචාර්යතුමිය සිහිපත් කර පින් අනුමෝදන් කිරීම, වසර 8කට පෙර මිය ගිය 2014 මැයි මාසයේ 22 දින නිරෝෂා චමිලානි සමරතුංග දියණිය සොහොයුරිය ගුරු මෙනවිය සිහිපත් කර පින් අනුමෝදන් කිරීම, දෙපාර්ශවයේ මිය පරලව ගිය දෙමව්පියන් ප්‍රධාන සියලුම ඥාති මිත්‍රාදීන්ට පින් අනුමෝදන් කිරීම, ගෞරවනීය දේශකයන්න් වහන්සේට චිරාත් කාලයක් සද්ධර්මය දේශනා කිරීමට නිදුක් නිරෝගී සුව චිරජීවනයේ ප්‍රාර්ථනා කිරීම, ඒ වගේම ධර්ම ශ්‍රවණය කළ ඔබටත් නිදුක් නිරෝගී සුව චිරජීවනයේ පතා අද දවසේදී ධර්ම දේශනාවේ දායකත්වයේ ගෙන කටයුතු කරනවා ආදරණීය ස්වාමියා GW සමරතුංග මහත්මා, ඒ වගේම දියණියන් සොහොයුරියන් වන හර්ෂණී සමරතුංග, ඉනෝකා සමරතුංග, බෑනනුවන් ලලිත් ජයවර්ධන මහත්මා, ඒ වගේම බිහාර ජයවර්ධන සහ කිත්මි ජයවර්ධන මොණුපුරු මිනිපිරියන් ප්‍රධාන පවුලේ සියලු දෙනා මේ අය දායකත්වයට එක්වන්නේ හොරණ පොකුණු විට කරුණාසේන ජයලත් මාවත 173/10 නිවසේ සිටයි. KA සෞතේරිස් පියානන්, WA නිකෝහාමි ආදරණීය මෑණියන්, JA ජුවානිස් අප්පුහාමි, TM ඩිංගිරි මැණිකේ, MM මිත්‍රා රත්නශීලී, මේ මිය පරලව ගිය සියලු දෙනා සිහිපත් කරමින් මේ අයට පින් අනුමෝදන් කිරීමේ අරමුණ ඇතිව අද දවසේදී ධර්මදේශනාවේ දායකත්වයට එක්වෙනවා දූදරු මොණුපුරන් වන ශ්‍රියානි ප්‍රේමලතා, ශ්‍රියානි සෝමලතා, ශ්‍රියාරත්න, ප්‍රේමසිරි, ඉඳුනිල්, තරංග, සුරංජිත්, චාරුක, මනෝජ්, ශෂික, ඒ වගේම සුරංගගේ දෙමව්පියන් ප්‍රධාන මිය පරලව ගිය සියලු දෙනාටත් නිවන් සුව ප්‍රාර්ථනා කිරීම, ඒ වගේම පවුල්වලට සහ සම්බන්ධ සුජීවත්ව සිටින සියලු දෙනාට නිදුක් නිරෝගී සුව චිරජීවනයේ පතා ධර්මදේශනාවේ දායකත්වයේ ගෙන කටයුතු කරන්නේ නාරංගොඩ මොහොත්තව KA පොඩිරත්න මහත්මයා සමග JA තෙන්නකෝන් මහත්මිය ප්‍රධාන පවුලේ සියලු දෙනා විසින්. සැප්තැම්බර් මාස 9 දින අද දින සිය උපන්දිනය සමරන රණිති මිනිබිරියට සුබ ප්‍රාර්ථනා එක්කිරීම, සිත ශාන්තිය ප්‍රාර්ථනා කිරීම, ඒ වගේම කමලා ඥානතිස්ස මෑණියන්ට නිරෝගී සුවය චිරජීවනය ප්‍රාර්ථනා කිරීම, පරලොස් සැපත් ආදරණීය පියාණන් ADV ඥානතිස්ස මහත්මයා ප්‍රධාන, දෙපාර්ශවයේ මිය පරලොව ගිය සියලුම ඥාතීන්ට පින් අනුමෝදන් කිරීමේ අරමුණ ඇතිව අද දවසේදී ධර්මදේශනාවේ දායකත්වයේ ගෙන කටයුතු කරනවා කැනඩාවේ පදිංචි රම්‍යා කරුණාරත්න මහත්මිය, ඒ වගේම සරත් කරුණාරත්න මහත්මයා ප්‍රධාන පවුලට සහ සම්බන්ධ සියලු දෙනා විසින්. මීට මාස 3කට පෙර අභාව ප්‍රාප්ත වන්නට යෙදුණු JP විමලසේන ස්වාමියාට පින් අනුමෝදන් කිරීම, ඒ වගේම පවුල්වලට සහ සම්බන්ධ මිය ගිය සියලුම දෙනාට පින් අනුමෝදන් කිරීමත්, සුජීවත්ව සිටින පවුල්වලට සහ සම්බන්ධ සියලු දෙනාට නිදුක් නිරෝගී සුව චිරජීවනයේ පතා ධර්මදේශනාවේ දායකත්වයේ ගෙන කටයුතු කරනවා පොල්ගහවෙල මාවත්ත ඉහළගම 45 නිවසේ පදිංචි HM සෝමාවතී මහත්මිය ප්‍රධාන දූ දරු පිරිස. සැප්තැම්බර් මාස 10 දිනට 92 විය සපුරන උපන්දිනය සමරන පියසිලිය බේලත් ආදරණීය මෑණියන්ට නිදුක් නිරෝගී භව සිත ශාන්තිය ප්‍රාර්ථනා කිරීම, ඒ වගේම අගෝස්තු මාසයේ 13 දින උපන්දිනය සැමරූ ආදරණීය ස්වාමියා රංජිත් ජයසිංහ මහතාට නිදුක් නිරෝගී සුවය ප්‍රාර්ථනා කිරීම, ජූලි මාසයේ 17 දින මිය ගිය සුනීතා බේලත් මහත්මියට පින් අනුමෝදන් කිරීම, එතුමිය සිහිපත් කිරීම, වසර කිහිපයකට පෙර මිය ගිය හෙන්රි පන්නිලගේ ආදරණීය පියාණන් සිහිපත් කර පින් අනුමෝදන් කිරීම, ඒ වගේම මිය පරලව ගිය ඩියුකට් ප්‍රනාන්දු ආදරණීය සොහොයුරා සිහිපත් කර පින් අනුමෝදන් කිරීමත්, එක්සත් රාජධානියේ වාසය කරන සුජීවත්ව සිටින ඩිල්ෂානි සහ ඩිල්ෂාරා දියණියන්ට නිදුක් නිරෝගී සුව
චිරජීවනය ප්‍රාර්ථනා කිරීමත් මීට වසර 30කට පෙර මිය ගිය අංගොඩ පදිංචිව සිටි කාන්තිපෙරේරා මිතුරියට පින් අනුමෝදන් කිරීමේ අරමුණ ඇතිවත් අද දවසේදී ධර්මදේශනාවේ දායකත්වය ගැන කටයුතු කරනවා වාද්දුව දකුණු තල්පිටිය දලදාවත්ත පාර පදිංචි මල්ලිකා පන්නිලගේ මහත්මිය ප්‍රධාන පිරිස. සැප්තැම්බර් මස 9 වන දිනට අද දිනට යෙදෙන තමන්ගේ උපන්දිනය වෙනුවෙන් අද දවසේදී ධර්මදේශනාවේ දායකත්වයට එක් වෙනවා නෙළුම්ද සිල්වා මහත්මිය. මීට වසර 4කට පෙර මිය ගිය ආදරණීය මෑණියන් සිහිපත් කරමින් පින් අනුමෝදන් කිරීම, ඒ වගේම පවුල්වලට සහ සම්බන්ධ මිය පරලව ගිය සියලුම ඥාතීන්ට පින් අනුමෝදන් කිරීමත්, සුජීවත්ව සිටින සියලු දෙනාට නිදුක් නිරෝගී සුවය චිරජීවනයේ පතා ධර්මදේශනාවේ දායකත්වය ගැන කටයුතු කරන්නේ අද දින උපන් දිනය සමරන පිළියන්දල ස්වාරපොළ හැඩිගම පාර 37/1 නිවසේ පදිංචි නෙළුම්ද සිල්වා මහත්මිය විසින්. මේ ළඟට මා ආරාධනා කරනවා ඉතාම ගෞරවයෙන් ගෞරවනීය ස්වාමීන් වහන්සේට පුණ්‍ය අනුමෝදනාව සඳහා. මෙතෙක් වේලා ධර්ම ශ්‍රවණය කිරීම තුලින් සිදු කරගත් සියලු කුසල් ලෝසසුන් ආරක්ෂා කරන පින් කැමැති සියලු දෙවි දේවතාවෝ සතුටින් අනුමෝදන් වෙත්වා. මිය පරලෝකීය ඥාතීන් සතුටින් අනුමෝදන් වෙත්වා. දෙවියන්ටත් ඥාතීන්ටත් ඔබ අප හැම දෙනාටමත් බුදු පසේ බුදු මහරහතන් වහන්සේ නිවී සැනසී පැමිණ වදාළ උතුම් නිවනින් සැනසීම පිණිසම මේ ධර්මශ්‍රවණමේ කුසලය හේතු වේවා වාසනා වේවා කියලා ප්‍රාර්ථනා කරා. ආකාසට්ඨා ච භුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ශාසනං. ආකාසට්ඨා ච භුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු දේශනං. ආකාසට්ඨා ච භුම්මට්ඨා දේවා නාග මහිද්దికා පුඤ්ඤන්තං අනුමෝදිත්වා චිරං රක්ඛන්තු ත්වං සදා. ධර්මදේශනයේ පැවැත් වූ ගෞරවනීය දේශකයන්න් වහන්සේ පොකුණුවිට ශ්‍රී විනයලංකාරාම වාසී පූජ්‍යපාද කුකුල්පනේ සුදස්සේ ස්වාමින් වහන්සේ. අපි උන්වහන්සේට නිදුක් නිරෝගී චිරජීවනය සාදුකාරයක් දී ප්‍රාර්ථනා කරමු. සාදු සාදු සාදු. මෙවැනි ධර්මදේශනයක දායකත්වය ලබා ගැනීමට ඔබත් කැමතිනම් ඔබට පිළිවන් අපිට කතා කරන්න අපේ දුරකථන අංකය 011269171 40. මෙම ධර්මදේශනය ශ්‍රී ලංකා ගුවන් විදුලි සංස්ථාවේ ස්වදේශීය සේවයේ YouTube නාලිකාව ඔස්සේ ඔබට සවන් දෙන්නට පිළිවන්. මෙතෙක් වේලා ධර්ම ශ්‍රවණය කළ ඔබට සම්මා සම්බුදු සරණයි.